තථාගත බුදුරජාණන් වහන්සේගේ ළඟට ගිහින් කිව්වා කියනවා. අනේ ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ, මට මගේ හිත පාලනය කරගන්න අමාරුයි. මගේ හිතේ ස්වාමීනි රාගයම නැගෙනවා. දකින දකින රූපවලට මගේ හිත යනවා. මගේ හිත ස්වාමීනි පාලනයෙන් තොරයි කිව්වා. එතකොට බුදුරජාණන් වහන්සේ වදාළා, එහෙනම් පින්වත් කොල්ල ඔබ සොහොනට වඩින්න. සොහොනට ගිහිල්ලා සොහොනේ ඉඳලා භාවනා කරන්න පටන් ගන්න කියලා. එතකොට කුල්ල ස්වාමීන් වහන්සේ පාත්‍රෙත් අරගෙන ගමට පිණ්ඩපාත වැඩියා. පිණ්ඩපාතෙන් පස්සේ බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව සිහි කරලා ඕන්න හෙමි හෙමිහිට වැඩම කළා සොහොනට. සොහොනට වඩිද්දී තථාගත බුදුරජාණන් වහන්සේ කුල්ල ස්වාමීන් වහන්සේ උදෙසා විශේෂ ඉර්ධියක් කළා. ඒ මොකද්ද ඒ ඉර්ධිය? කුල්ල ස්වාමීන් වහන්සේට පේනවා අලුත ගෙනල්ලා දාපු මල සිරුරක් තියෙනවා. තරුණ කාන්තාවකගේ මල කඳක්. ඒ මල කඳට තාම මුකුත්ම වෙනසක් වෙලා නෑ. ප්‍රාණය නිරුද්ධ වෙච්ච මොහොතේ වගේ මේ මල සිරුර තියෙනවා. හරි ලස්සන ගෑනු කෙනෙකුගේ මල සිරුරක්. මේ මල කඳ දැක්ක ගමන් අර කොල්ල ස්වාමීන් වහන්සේගේ හිතේ රාගය නැගුණා. කිසි සිහි කල්පනාවක් නැතුව ඇස් දෙක හොඳට ඇරගෙන අර මල කඳ දිහා බලාගෙන හිටියා. ඒ රාගයේ ස්වභාවයනේ. දැන් කුල්ල ස්වාමීන් වහන්සේ රාග භරිත හිතින් අර කාන්තාවගේ ශරීරය දිහා බලාගෙන ඉන්නවා. හිසේ ඉඳලා යටිපතුල් දක්වාම මේ මල කඳ දිහා බලනවා. යටිපතුලේ ඉඳලා හිස දක්වාම මේ මල කඳ දිහා බලනවා. එතකොට බුදුරජාණන් වහන්සේ හරි පුදුම සහගත පෙළහරක් කළා. ඒ පෙළහර තමයි සොහොනට දාපු මල කඳ දවස් ගාණක් ගත වෙනකොට යම්සේ කුණු වෙලා යනවද? ආන් ඒ කුණු වෙලා යන ස්වභාවය කුල්ල ස්වාමීන් වහන්සේට ඒ වෙලාවෙම පේන්න සැලැස්සුවා. දැන් කුල්ල ස්වාමීන් වහන්සේට පේනවා අර ලස්සනට හැඩට තිබුණු තමන්ගේ හිත ඇද ගන්න තරම් ලස්සනට තිබුණු මලකඳ ඔන්න ඉදිමෙනවා. නිල් ගැහෙනවා. ඊළඟට නවද්වාර වලින් අසූචිය ගලන්න පටන් ගන්නවා. දැන් ඕජා ගලනවා. ගන්ධස්තරේ එනවා. මේ ඉදිමුණු මල සිරුර කන්න එහෙන් මෙහෙන් සත්තු ඇවිල්ලා මල සිරුර ඉර ඉරා සත්තු කන්න පටන් ගත්තා. එතකොටම කුල්ල ස්වාමීන් වහන්සේට සිහි උපන්නා. අප්පේ මේ රාගෙන් ඇලිලා යන ශරීරවලට වෙන්නේ මේක නේද? මං මගේම ශරීරය ගැන රාගෙන් ඇලුණා, මගේ ශරීරයටත් වෙන්නේ මේක.